මොකද්ද? මට වැඩි ගහන්න බං මූ. බලාගෙන නෑ. ඈ? ඔව්. ඒ මොකද? හොඳයි අපරාධ කියන්නේ නෑ බඩු කෑල්ල නම් හොඳයි. හොඳයිද? හොඳයි ටිකක්. නම්බර් එකයිද? ඈ? ඈ? හොඳයි ටිකක් ගඳයි. ගඳයි. අවුයක්. ඈ? ඈ? සුදු බා. මොකද? එහෙම නෙමෙයි. අනේ කොහමද? ඈ? ඈ? මාගේ සාහිත්‍ය පැමිණියා ආවෝ. අනේ ඔව්. මාර කතාවක් කියනවා මෙයා. මොකද්ද කියන්නේ? තා පොඩ්ඩේ මාර වැඩක් වෙනවනේ. මොකද්ද නේ වෙන්නේ? ඈ? ඈ? තා පොඩ්ඩේ බකට් එකේ. ඔව්. කට අමතක කරලා යනවා මෙයා කටට. නම්බර එක කට දුන්නද කියෝ. දෙක මාරු වුණා. දෙක මාරු වෙනවා යාට. මෙයා මාර කතාවක් කියනවා. මොකද්ද කියන්නේ? භාගයක් දුන්නේ ඔහොම ගහලා හරියන්නේ නෑලු. ආහා. මං දුන්නා මෙයාට පන්දම. ඔව්. ගත්තා මෙයා මං බකට් එක. මෙයා ගහන මං අල්ලන. නම්බර එකයි. බලන්. අනේ ඔව් ඔයගොල්ලෝ මාරු වුණා. මාරු වෙලා නේ ඉන්නේ. ඈ? ඈ? මෙයා තව කතාවක් කියනවා. මොකද්ද කියන්නේ? මෙයාගේ ආහා. විවාහ මංගල්‍යය හෙට අනිද්දාලු. ඈ? ඔව්. යකෝ. ඈ? ඈ? මෙයාගේ වෙඩින් එක හෙට අනිද්දා. වෙඩින් එක? ඔව්. ඒක හොඳයි. මට කියනවා මෙයා මාර කතාවක්. මොකද්ද කියන්නේ? මං අහනවා මොකද්ද කියලා. ආහා. අපි ඉතින් මං ඔක්කොටම කිව්වලු. එහෙනම් කරු මහත්තයාට මට උදව්වක් කරන්න බැරිද අහනවා. මොකද්ද අනේ? මං ඇහුවා ඉතින් මට නම් ඉතින් කරන්න තියෙන්නේ ඉතින් මට නම් වෙන කරන්න එකම දෙයක් නෑ. මං ඉතින් මොනවා හරි ඉතින් ඔය දෙපැත්තට ගහන එක පාරට කානුවට එකයි පාරට එකයි ගහන එක ගෙනත් දෙන්නම් කියලා. ඔව්. ඔයා ඒවට ලස්සයිද? ඈ මෙයා කියනවා ඒ කමක් නෑලු. කමක් නෑ කිව්වද? මෙයා කියනවා කිඹි කැට කිඹි කැට කිඹි කැට හරි කමක් නෑ මට මේ ඒ දෙන්න ආහා. ගන්න. ඔව් ඔව්. එයාගේ මේ මංගල උත්සවය. ආහා ඒක හොඳයි. ඔව්.